අයිබෝන් හැමෝටම අද අපි ආයෙත් හම් වෙනවා සමාන්තර ශ්‍රේණි දෙවැනි කොටසත් එක්ක. අපි කලින් වීඩියෝ එකෙන් කතා කරා සමාන්තර ශ්‍රේණියක් කියන්නේ මොකක්ද කියන එක. සමාන්තර ශ්‍රේණියක් කියන්නේ මොකක්ද කියලා කතා කරා. මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා සමාන්තර ශ්‍රේණියක පොදු අන්තරය කියන්නේ මොකක්ද? මේ පොදු අන්තරය හොයන්නේ කොහොමද? අපි බලමු පොදු අන්තරය කියන්නේ මොකක්ද කියලා. පොදු අන්තරය කියන්නේ අපි අර කලින් වීඩියෝ එකෙන් කතා කරා වගේ සමාන්තර ශ්‍රේණියක අනුයාත පද අතර වෙනස. දැන් සමාන්තර ශ්‍රේණියක් නම් මේ අනුයාත පද අතර වෙනස සමානයි. එහෙනම් මේ වගේ සමාන්තර ශ්‍රේණියක මෙන්න මේ අනුයාත පද අතර වෙනසට තමයි අපි කියන්නේ පොදු අන්තරය කියලා. ඉතින් මේ පොදු අන්තරය හොයන්නේ කොහොමද? මේක හරියටම කියනවා නම් මුල් පදය හැර වෙනත් ඕනෑම පදයකින් ඊට පෙර පදය අඩු කළ විට පොදු අන්තරය හොයාගන්න පුළුවන්. ඒකට හේතුව තමයි මුල් පදයට පෙර පදයක් නැති නිසා. ඉතින් මේක එච්චර දඟලන්න ඕනේ නැහැ. කෙටියෙන් මතක තියාගන්න ඕගොල්ලෝ. ඕනම අනුයාත නැත්නම් එක ළඟ තියෙන පද දෙකක් අරගෙන පසු පදයෙන් පෙර පදය අඩු කරන්න. එතකොට පොදු අන්තරය හොයාගන්න පුළුවන්. අපි උදාහරණයක් බලමු. මෙතන තියෙනවා 1 5 9 13. මෙන්න මේ සංඛ්‍යා රටාවේ පොදු අන්තරය හොයන්න කියලා. අතරම සංඛ්‍යා රටාවේ නෙමෙයි මේ සමාන්තර ශ්‍රේණියේ පොදු අන්තරය සොයන්න. ඉතින් හරි සරලයි. ඔයාට තියෙන්නේ ඔයා කැමති ඕනම අනුයාත පද දෙකක් නැත්නම් එක ළඟ තියෙන පද දෙකක් තෝරගන්න. ඉතින් මම මෙතෙන්දි තෝරගන්නවා මෙන්න මේ පද දෙක 1 සහ 5. තෝරගෙන පසු පදයෙන් පෙර පදය අඩු කරන්න. එතකොට d සමානයි. මෙතෙන්දි පසු පදය වෙන්නේ 5 අඩු කිරීම 1. ඔයාට හම්බෙනවා පොදු අන්තරය 4යි කියලා. ඉතින් මේ පොදු අන්තරය හොයද්දි පොඩි ප්‍රශ්න මතුවෙනවා. මේ ප්‍රශ්න ගැන අපි ඊගා වීඩියෝ එකකින් කතා කරමු. මොනවද මතුවෙන ප්‍රශ්න කියලා. එහෙනම් ගිහින් එන්න ඊගා වීඩියෝ එකකින් හම්බ වෙනකම්. හැමෝටම ආයිබෝවන්.